නැත්නම් එකපාරටම ට්‍රෙන්ඩ් එකක්. ඒ කියන්නේ එකපාරටම මොකක් හරි රැල්ලක් ආවා නම් ඒක මඩ පැත්තට හරව ගන්න මේගොල්ලෝ මාර දක්ෂයි මචං. මේ වැරැද්දක් නොකරන පැත්තට. හරිද? නොකරන අය. හරි? ඒගොල්ලොන්ගේ වගකීම තමයි අර කිව්වා වගේ කවුරු හරි වැරැද්දක් කරාට පස්සේ ඒගොල්ලෝ මාර ටැලන්ටඩ් ඒවට ඒ වැඩේට. ඒ කියන්නේ මොකක් හරි වැරැද්දක් කරාට පස්සේ ඒ මනුස්සයා මේ කොහොමද ඒක මාකට් කරන්නේ? මේක ට්‍රෙන්ඩ් එකක් කරන්න පුළුවන්ද? මේක ඇත්තටම ට්‍රෙන්ඩ් එකක්ද? අපිට මේක කොච්චර දුරට ගෙනියන්න පුළුවන්ද? කියන තැනට මේ මිනිස්සු ඒ වෙන වැරැද්ද හෝ වෙන ට්‍රෙන්ඩ් එක හරි ඒ වෙන රැල්ල හරි හරවන්න මාර දක්ෂයි. මොකද මේ රට හදන්න එපා. මේ රට හදන්න ඕන, මේක තැනකට ගෙනියන්න ඕන, මේක මේ විදිහට කරන්න ඕන, මේක මේ තැනට ගෙනියන්න ඕන කියන එක මාර උනන්දුවක් කැපවීමක් තියෙනවා. රට හදන්න. හරිද? හොඳයි. මේ කොටස නියෝජනය කරන කීප දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ කීප දෙනෙක් කියන්නේ මිනිස්සු කොට්ඨාස කීපයක් මං අඳුරගෙන තියෙනවා. මට පේනවා. හරිද?.